ආයිබෝවන් welcome to our channel. අද මම හදන්න යන්නේ බ්‍රොකලි සහ සොසේජස් සමග පැස්ටා. මම භාවිතා කරන දේවල් තමයි මේ ඔයාලට දැන් තිරයේ දිස් වෙන්නේ. මම ගන්නවා පෙනී වර්ගයේ පැස්ටා රාත්තල් එකක්, බ්‍රොකලි රාත්තල් එකක්, සොසේජස් රාත්තල් භාගයක්, ඔලිව් ඔයිල් රස අණුව ගම්මිරිස් සහ ලුණු, සුදු ලූණු, මිරිස් කුඩු ස්වල්පයක්. මං ඉස්සෙල්ලාම පැස්ටා එක හදාගන්න වතුර ලීටර් දෙකක් ඩිපේ තියලා බොයිල් කරගන්නවා. වතුර නරනකොට පැස්ටා ටික එකතු කරලා විනාඩි 12ක් විතර උයා ගන්නවා. මේ පැස්ටා එක මම උයාගන්නේ පියන වහන්නේ නැතුව. මම හැමදාම කියනවා වගේ විවිධ පැස්ටා හදනකොට විවිධ අමුද්‍රව්‍ය භාවිතා කරන හින්දා උයන කාලය උයන ක්‍රමය වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා මම හැමදාම පැස්ටා එකේ පැකට් එකේ ගහලා තියෙන උපදෙස් පිළිපදිනවා. අන්තිමේට පියනෙන් වහලා විනාඩි 2ක් විතර ඉතිරි රස්නෙන් තැම්බෙන්න තියෙනවා. පැස්ටා ටික හොඳට තැම්බුණාට පස්සේ වතුර වලින් කොටසක් මම වෙන් කර ගන්නවා පස්සේ භාවිතා කරන්න. ඉතුරු වතුර ටික මම මේ විදියට හොඳට ඩ්‍රේන් කර ගන්නවා. මං ඊළඟට බ්‍රොකලි ටික මයික්‍රොවේව් එකේ විනාඩි 2ක් තියලා ටිකක් මෘදු කරගන්නවා. ඊළඟට මම ලිපේ භාජනය නැවතත් තියලා ඔලිව් ඔයිල් ටික එකතු කරලා රත් කරගන්නවා. ඊළඟට මම සොසේජස් ටික එකතු කරගෙන හැන්දෙන් හොඳින් පොඩි කරනවා. ඔයාලට කැමති වර්ගයේ සොසේජ් එකක් මෙහිදී භාවිතා කරන්න පුළුවන්. සොසේජ් එකේ කේසින් එකක් පැහැදිලිව පේන්න තියෙනවා නම් ඒක ඉවත් කරගන්න අමතක කරන්න එපා. මොකද එහෙම කරොත් ඔයාලට පහසුවෙන් මේ සොසේජ් එක භාජනය ඇතුලේ පොඩි කරගන්න පුළුවන්. මම මෙහිදී භාවිතා කරන්නේ සැර නැති සොසේජ් එකක්. මං ඒ හින්දා මිරිස් කුඩු ස්වල්පයක් එකතු කරගන්නම ස්පයිසි කරගන්න. ඊළඟට මම බ්‍රොකලි ටික එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. ඊළඟට මම කලින් පැස්ටා තම්බලා වෙන් කරගත්ත වතුර ටික අවශ්‍ය ප්‍රමාණයට ටිකින් ටික එකතු කරගන්නවා. ඔබ ග්‍රේවි ගතියට එහෙම නැත්නම් දියාරු ගතියට කැමති නම් වතුර ටිකක් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. මම ඊළඟට මෙහිදී සුදු ලූණු පවුඩර් එක එකතු කරගන්නවා. ඔබ සුදු ලූණු බික් භාවිතා කරනවා නම් කුඩා කෑලි වලට කපලා සොසේජස් එකතු කරන්න ඉස්සෙල්ලා තෙල් එකේ පොඩ්ඩක් බැද ගන්න පුළුවන්. බ්‍රොකලි ටික හොඳින් තැම්බුණාට පස්සේ මම චීස් ටික එකතු කරගන්නවා. ඒකටම මම රස අණුව ගම්මිරිස් එකතු කරනවා. මම මෙහිදී භාවිතා කරන්නේ සුදු ගම්මිරිස් කුඩු. ඔබ කැමති නම් කළු ගම්මිරිස් කුඩු එහෙම නැත්නම් කළු ගම්මිරිස් කෑලි භාවිතා කරන්න පුළුවන්. මම දැන් රස අණුව ලුණු එකතු කරගන්නවා. මම දැන් ලිපත් ඕෆ් කරලා හොඳින් සියල්ලම කලවම් කරනවා. දැන් මම හොඳින් කලවම් කරගත්ත මිශ්‍රණයට ඩ්‍රේන් කරපු පැස්ටා ටික එකතු කරනවා. අවසාන වශයෙන් මේ විදිහට හොඳින් සියල්ලම කලවම් කරනවා.
මම දැන් සොසේජුයි බ්‍රොකොලි එකතු කරලා හදාගත්ත පැස්ටා එක පිළිගන්නන්නයි යන්නේ. තවත් මෙවැනි වීඩියෝ නරඹන්න අපේ channel එක subscribe කරන්න. more to come. ස්තුතියි.